කොහොමද ඔයාලට අදත් හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකේ ගෙන්න දෙවැනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ Discord කියන platform එකේ තියෙන ගොඩක්ම වැදගත් කොටසක් ගැන. ඒ තමයි Discord roles. ඉතින් මේ Discord roles කියන්නේ මොනවද? ඒ වගේම Discord roles අපි යොදාගන්නේ මොකටද කියන කාරණා දෙක ගැන සම්පූර්ණයෙන්ම කතා කරමු මේ වීඩියෝ එකේදී. ඉතින් ඔයා Discord ගැන ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් දැන්ම subscribe කරලා තියාගන්න මේ channel එක. මොකද ඉදිරියේදී Discord tutorials ගොඩක් ඔයාලට මේ channel එකෙන් බලා ගැනීමේ හැකියාව තියෙන නිසා. එහෙනම් ඉතින් කතා කරා ඇති වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ Discord roles කියන්නේ කියලා. ඉතින් Discord roles කියන්නේ Discord කියන platform එකේ තියෙන ටිකක් අමාරු කියන්නේ නැත්නම් ටිකක් difficult දෙයක්. ඉතින් මුලින්ම Discord එකට එන කෙනෙක් විදියට මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි. පෞද්ගලිකව මටත් මේක තේරුම් ගන්න ටිකක් කල් ගියා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම මගේ උපරිමයෙන් try කරන්නම් ඔයාලට මේ Discord roles කියන්නේ මොනවද කියලා පැහැදිලි කරලා දෙන්න. ඒ වගේම Discord එක ටික කාලයක් use කරද්දී ඔයාලට මේවා කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳින් තේරුම් යන්න ගනීවි. හරි අපි මුලින්ම කතා කරමු මොකක්ද Discord roles කියන්නේ. ඉතින් මම මේකෙදී කෙලින්ම මේ Discord roles මොකක්ද කියන්නේ તો පොඩි example එකකින් ඔයාලට මේක පැහැදිලි කරන්න. මේ විදිහට ඔයාලා හැමෝම Android video editing app, photo editing app වගේ ඒවා use කරලා ඇති ගොඩක් පුරට. ඉතින් මේ හැම Android app එකකම වගේ desktop app වලත් මේවා තියෙනවා. සාමාන්‍යයෙන් තියෙනවා plans තුනක්. එකක් තමයි basic plan එක. ඒක මේ app එක download කරගන්න හැම කෙනෙක්ටම වගේ ලැබෙනවා. සමහර app තියෙනවා එකක් සල්ලි දීලා ගන්න ඕන. ගොඩක් app වල basic එක normally ලැබෙනවා. ඉතින් මෙතන ඊළඟට තියෙන medium plan එක සහ premium plan එක කියලා. ඉතින් මේවා වෙන වෙන නම් වලින් තියෙන්න පුළුවන්. මම example එකක් නිසා තමයි ඔයාලට මෙහෙම කියන්නේ. ඉතින් මේ plans තුන ගත්තාම basic plan එකේ ඉන්න කෙනෙක්ට සාමාන්‍යයෙන් app එකේ ගොඩක් පොඩි මේකක් තමයි access කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි medium plan එකේ ඉන්න කෙනාට basic plan එකට වඩා වැඩි ප්‍රමාණයක් app එක තුල use කරන්න පුළුවන්. ඒ වගේම ප්‍රීමියම් ප්ලෑන් එක ගත්තාම බේසික් ප්ලෑන් එක යූස් කරන කෙනාට වඩා වැඩි ඇක්සස් කිරීමේ හැකියාවක් තියෙන මේ ප්‍රීමියම් ප්ලෑන් එක යූස් කරන කෙනාට. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට පේනවා මේ බේසික් ප්ලෑන්, ඒ කියන්නේ මේ ප්ලෑන් තුන ඇතුලේ මේ ඇප් එක යූස් කරන්න පුළුවන්, ඇක්සස් කරන්න පුළුවන් පර්මිෂන්ස් ගන්න මේ විදිහට බෙදලා තියෙනවා. ඉතින් ඔන්න ඔය concept එකම තමයි මේ Discord roles කියන concept එක තුලත් යූස් වෙන්නේ. ඉතින් උදාහරණයක් විදිහට මම මේක මගේ සර්වර් එකකින් ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මේ විදිහට මම මගේ සර්වර් එකට යනවා. සර්වර් settings වලට ගිහිල්ලා roles මෙන්න මෙතනට ගියාම ඔයාලට මේ විදිහට දැනට ඔයාගේ සර්වර් එකේ තියෙන roles බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නම් කොහොමද සම්පූර්ණ ප්‍රොෆෙෂනල් Discord සර්වර් එකක් හදන්නේ කියලා. ඉතින් ඊට කලින් මේක වැදගත් කියලා හිතුන නිසා තමයි මම මේ Discord roles පිළිබඳව ඔයාලට මේ වීඩියෝ කරන් ආවේ. මොකද නැත්තම් Discord server එක හදන වීඩියෝ එකේදී මේ Discord roles කිව්ව ගමන් එකපාර ඔයාලා දන්නෙත් නැහැ. එහෙම වෙලා යන නිසා. හරි. ඉතින් මේ විදිහට තමයි මගේ roles ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී ඔයාලට ඕන තරම් roles හදන්න පුළුවන්. මේ විදිහට තමයි මම මගේ server එකේ roles හදලා තියෙන්නේ. ඉතින් මේ roles ගත්තාම owner role එකේ ඉන්නේ එක්කෙනයි. ඒ තමයි මම. ඒ කියන්නේ admin. ඒ කියන්නේ මේක හදන කෙනාට වට owner role එකේ ඉන්න මේ owner role එකේ ඉන්න කෙනාට මේ server එකේ ඕන දෙයක් access කරන්න පුළුවන්. ඊළඟට manager ඉන්න managerට මේ server එකේ managing permissions විතර access කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට admin ඉන්න adminට මේ server එකේ ban කරන ඒවා, මේ server එකේ ඔය එක විකාර ගන්න අයින් කරන ඒ වගේ block කරන ඒ වගේ දේවල් තමයි කරන්න පුළුවන්. moderator කියන්නේ server එක update කරන කෙනා. ඉතින් ඔන්න ඔය විදිහට මේ roles හතරට වෙන් වෙන්ව ගිය permissions බෙදලා තියෙනවා. එහෙම ඊට පස්සේ අපි ගමුකෝ මේ new gang role එක. ඉතින් මේ role එක තමයි Discord server එකට අලුතෙන් කෙනෙක් ආපු ගමන් එයාට ලැබෙන role එක. ඊළඟට මේ noob gang role එක ගන්න නම් ඔයා level 5ට update වෙන්න ඕන මේ server එක තුලදී. ඊළඟට program එක ගන්න. මේ විදිහට මේ level update වෙවි යන leveling system එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ leveling system එක හදන විදිහ ඊළඟ වීඩියෝ එකේ ඒ කියන්නේ මේ channel එක තුලදී අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් එනවා. ඒක නිසා දැන්ම subscribe කරලා තියාගන්න අපේ channel එක. හරි. ඉතින් මේ new gang කියන role එක ගත්තාම මේක Discord server එකට අලුතෙන් එන කෙනෙක්ට තමයි ලැබෙන්නේ. ඉතින් මේ new gang role එක තුලදී ඔයාලට පුළුවන් මේ server එකේ ගොඩක් සීමිත ප්‍රමාණයක් තමයි access කරන්න. ඉතින් මේකේ මේ role permissions ගියාම දැන් මේ role එක click කරාම role එක ඇතුළට යනවා. මෙතනදී roles මේවා දෙන්න කියන්නේ colors දෙන්න එක. ඉතින් අපි කතා කරමු කොහොමද role එකක් හදන්නේ කියලා. ඉතින් role permissions වලට ගියාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ role permissions තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය විදිහට මේ role එකට අවශ්‍ය උදාහරණයට මේක member role එක නම් අපිට members ලට මේ server එක තුලදී access කරන්න ඕන මොනවද? එයාලට මේ කියන්නේ access කරන්න ඕන මොනවද කියන දේවල් ඔයාලට මෙතනින් මේ tick එක on කරන්න පුළුවන්. මේ tick එක on කරන ඒවා විතරයි එයාලට පුළුවන්කම තියෙන්නේ
මේ සර්වර් එක තුලදී ඇක්සස් කරන්න. උදාහරණයක් විදියට එතන ඔන්න ওই ටික තමයි මේ කියන්නේ ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් permissions ලබා දෙන්න. ඒ වගේම ඔයා අපි ගියොත් channel එකක් ඇතුළට උදාහරණයක් විදියට මම යන මේ general chat එක ඇතුළට edit channel වල එතනත් ඔයාලට පේන විදිහට permissions කියලා tab එකක් තියෙනවා. මෙතනදිත් ඔයාලට පුළුවන්කම තියෙනවා මේ මෙන්න මේ විදිහට role එක select කරලා ඒගොල්ලන්ට මේ server එක කියන්නේ මේ channel එක තුලදී කරන්න පුළුවන් දේවල් මෙන්න මේ විදිහට අවශ්‍ය ඒවට ටික් දාන්න. උදාහරණයක් විදිහට message යවන්න ඕන නම් send message තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේක මේ channel එක තුලදී links එහෙම යවන්න ඕන නම් ඔයාලට පුළුවන් මේ මෙතනට හරිය දාන්න. ඉතින් මෙතනදී මේ general chat එකේ සාමාන්‍යයෙන් ඕන server එක link යවන්න බෑ. ඒක only text message විතරයි. ඒක නිසා මම මේ සේරම off කරලා තින්නේ. ඒ වගේම photos මොන හරි යවන්න ඕන නම් මෙතන මේ attach file කියන එකට ටික් එක දාන්න පුළුවන්. reaction දාන්න පුළුවන්. මේ විදිහට ඔයාලට මේක කියවලා බලුවම සාමාන්‍ය ඉංග්‍රීසි දන්න ඕනේ ගොඩක් අය තේරෙනවා. ඉතින් මේක කියවලා බලන්න. ඒ වගේම තියෙන ගොඩක් වැදගත් option එක තමයි මේක read message history. ඉතින් සාමාන්‍යයෙන් හැම server එකම වගේ මේ read message history එක දාලා තින්නේ. මේකෙන් වෙන්නේ කලින් message කරපුවා ඒ අලුතෙන්ම join වෙන කෙනෙක්ට බලන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් මේක කතරේ දාගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි role එකක් use වෙන්නේ. උදාහරණයක් විදිහට තව අපි ගමුකෝ මේ moderator role එක. moderator role එක ගත්තාම මම ඒක තාම කියන්නේ හදලා නැහැ. මොකද moderator කෙනෙක් තාම channel server එක නැති නිසා. ඉතින් මෙතනදී අපිට මේ new gang එකේ member කෙනෙක්ට වඩා වැඩි permissions ප්‍රමාණයක් මේ moderatorට දෙන්න වෙනවා. මොකද එයා ටිකක් කියන්නේ සාමාන්‍ය moderator වෙන්නේ server එක update කරන්න. ඉතින් එයාට අපි දෙන්න ඕන මේ server එකේ update කරන්න අවශ්‍ය වෙන permissions ටික විතරයි. ඉතින් ඔන්න ওই විදිහට මේ roles මම ඔන්න පුළුවන් උපරිම ඔයාලට කියලා දුන්නා. ඒ වගේම අපි හිතමු server එකේ video editing කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් ඕන නම් මේ video editing අයට විතරක් visible වෙන්න channel එකක් හදන්න. ඉතින් ඒවා පිළිබඳව අපි ඉස්සරහට මේ වීඩියෝ එකේදී කතා කරමු. ඉතින් මේ roles වලට යොදා ගන්න පුළුවන් අවස්ථා තමයි ඔයාලට පුළුවන් ඔයාගේ වෙනම මොකක් හරි VIP තියෙනම් ඔයාලට පුළුවන් VIP අයට විතරක් පේන්න server එකක් දාන්න. දැන් උදාහරණයක් විදිහට මගේ මේ VIP voice channel එක use කරන්න පුළුවන් VIP role එක තියෙන අයට විතරයි. ඉතින් ඒ වගේම මෙන්න මේ free assets කියන එක use කරන්න පුළුවන් මේ legends gang එකේ ඉන්න role එක තියෙන අයට විතරයි. ඔන්න ඔය විදිහෙන් අර කියන්නේ server එක access කරන්න key එකක් වගේ තමයි මේ මොකද්ද මේ Discord roles use වෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේ විදිහට reaction roles හදන්න. ඒ කියන්නේ මේ ඕනම කෙනෙක්ට මේක තෝරගන්න පුළුවන් වෙන උදාහරණයක් විදිහට පිරිමිද ගැහණුද ඒව කියලා age එක කැමතිම games skills වගේ දේවල් මෙන්න මේ විදිහේ roles වලට හදන්න පුළුවන්. ඉතින් මේ role එක එයාටම තමන්ටම කියලා දාගන්න පුළුවන් නිසා තමයි මේවට කියන්නේ reaction roles කියලා. ඒ කියන්නේ මේ role එක අපි ඒ කියන්නේ මේ දැන් උදාහරණයක් විදිහට මේ වගේ role එකක් member role එක admin role එක වගේ දෙන්නේ අපිනේ. ඒ කියන්නේ මේ server එකේ admin නේ. reaction role එහෙම නැහැ. තමන්ට අවශ්‍ය role එක තමන්ට තෝරගන්න පුළුවන්. ඉතින් මේවා මේ reaction role හදන හැටි ඊළඟ වීඩියෝ වලින් අපි කතා කරමු. ඉතින් සරලව Discord roles කියන්නේ ඔන්න ඕක තමයි. Discord එකේ යම්කිසි permission ප්‍රමාණයක් access කරන්න පුළුවන් මේ එක. ඉතින් හරි මම හිතනවා මම පුළුවන් උපරිමයෙන්ම මම try කරා ඔයාලට මේ Discord roles ගැන කියලා දෙන්න. ඉතින් මම හිතනවා යම්කිසි දෙයක් තේරෙන්නේ නැති කියලා. ඉතින් ගොඩක් දුරට අලුතෙන්ම server එකට set ඒ කියන්නේ Discord platform එක use කරන්න ගත්ත කෙනෙක් නම් ඔයාලට මේක සාමාන්‍ය තේරෙන එකක් නෑ මෙහෙම කිව්වත්. කොහොම වුණත් ඔයාලට මේක Discord එක ටික කාලයක් පාවිච්චි කරද්දී සාමාන්‍ය මාසයක් දෙකක් වගේ පාවිච්චි කරද්දී ඔයාලට මේක ඔටෝ තේරුම් යනවා මොකද්ද මේ Discord roles කියන්නේ කියලා. ඉතින් Discord එකේ තියෙන ගොඩක්ම difficult part එකක් විදිහට මට මේක හඳුන්වන්න පුළුවන්. සාමාන්‍ය ටිකක් කල් යනවා මේක අලුතෙන් වෙන කෙනෙක්ට නම් ඉගෙන ගන්න. හරි ඉතින් ඔන්න ඔය විදිහට අද දවසේ වීඩියෝ එකත් අවසන් වෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. විශේෂයෙන් Discord වලට ආස අයට තමන්ගේම කියලා Discord server එකක් හදන එක manage කරගන්න. කොහොමවත් අපි ඉදිරි වීඩියෝ වලදී කතා කරනවා කොහොමද Discord server එකක් හදන්නේ, වගේම customize කරන්නේ කොහොමද, bot light කරන්නේ කොහොමද, ඊළඟට reaction roles, login ඒ වගේ හැම දෙයක් ගැන අපි ඉස්සරහට මේ වීඩියෝ එකේ කතා කරනවා. කොහොමවත් ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන්ම මම Discord server එකක් කොහොමද හදාගන්නේ, professional server එකක් කොහොමද හදාගන්නේ කියලා වීඩියෝ එකක් අරන් එන්න. මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන්ම වීඩියෝ එක like කරන්න. ඒ වගේම Discord ගැන interest යාළුවෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් එයාට මේ වීඩියෝ share කරන්න. මොකද එතකොට එයාටත් පුළුවන් මේ ඉගෙනගෙන එයාටම කියලා Discord server එකක් හදාගන්න. ඒ වගේම ඔයා Discord ගැන interest කෙනෙක් නම් දැන්ම subscribe කරලා තියාගන්න DTutor අපේ. මොකද ඉස්සරහට Discord tutorials ගොඩක් ඔයාට මේ channel එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.